ශේෂ ධාරා පරිපථ බිඳිනය. එහෙම නැත්නම් Residual current circuit breaker කියලා තමා අපි සිංහල භාෂාවෙන් සහ ඉංග්‍රීසි භාෂාවෙන් හඳුන්වනු ලබන්නේ. එතකොට RCCB යන නාමය යොදාගන්නේ Residual current circuit breaker යන වචන හතරේ මුල අකුරු හතර යොදාගෙන. නමුත් ගොඩක් අය භාවිතා කරන නම තමා trip switch කියන නම. නිවසේ බෙදා හැරීම් පුහුරුවේ ඉස්සරම සවි වෙන්නේ මේන් ස්විච් එක. මේන් ස්විච් එක ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒක බලන්න. මේන් ස්විච් එකෙන් පස්සේ තමයි විදුලිය සැපෙන්නේ ට්‍රිප් ස්විච් එකට. අපි දැන් බලමු ට්‍රිප් ස්විච් එකට වයර් සම්බන්ධ වන විදිහ. මේ ආකාරයට තමයි මේන් ස්විච් එකේ සිට ට්‍රිප් ස්විච් එකට වයර් සම්බන්ධ වන්නේ. මේ තමයි අපිව විදුලියෙන් ආරක්ෂා කරගන්න ඉන්න ප්‍රධාන ආරක්ෂකයා. ගෙදර MCB බොක්ස් එකේ තියෙන එකම පුද්ගල ආරක්ෂක උපාංගය ට්‍රිප් ස්විච් එකයි. ගොඩක් අයගේ මතය තමයි ට්‍රිප් ස්විච් එක දාන්නේ අකුණු වලින් ආරක්ෂා වෙන්න කියලා. ට්‍රිප් ස්විච් එකෙන් අපිට කොහෙත්ම අකුණු ආරක්ෂාවක් ලැබෙන්නේ නැහැ. මිනිසාට දරාගත හැකි උපරිම ධාරා ප්‍රමාණය මිලි ඇම්පියර් 30යි. ඉතින් ඒක නිසා තමයි කාන්දු ධාරාව මිලි ඇම්පියර් 30කට සීමා කරපු ට්‍රිප් ස්විච් එකක් අපි යොදාගන්නේ. ට්‍රිප් ස්විච් එක නිවැරදිව ක්‍රියාත්මක වෙන්න එර්ත් වයර් එක නිසි ලෙස භූගත කරලා තියෙන්න ඕනේ. නිවස තුල විදුලි කාන්දු වීම බොහෝ දුරට ඇතිවන්නේ රයිස් කුකර්, අයන් සහ යකඩ ආවරණයක් සහිත උපකරණ වලින්. මෙවැනි උපාංගවල විදුලි කාන්දු වීමක් තිබුණොත් ට්‍රිප් ස්විච් එක ක්ෂණිකව විසන්දි වෙනවා. ඉතින් එහෙම ට්‍රිප් ස්විච් එක විසන්දි වන්න නම් මම ඉස්සෙල්ලා කියා වගේ එර්ත් වයර් එක නිවැරදිව භූගත වෙලා තියෙන්න ඕනේ. එර්ත් වයර් එක නිවැරදිව භූගත වෙලා නැත්නම් විදුලි කාන්දුවක් තිබුණත් ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙන්නේ නැහැ. අපිට විදුලිය වැදීමෙන් පසු තමයි ට්‍රිප් ස්විච් එක විසන්දි වන්නේ.